I love the chase and the hunt, and I set the pace when I'm running. I always take what I want and I always give it 100. Don't need a bank, no I'm funded. Play the game like it's nothing. I'm always thankful for something. Don't take for granted. Say I think මෙන්න මේ device එක. ඉතින් මේ phone එක ගැන කතා කරද්දී අපිට colourful back side එකක් විතර recommend කර ගන්න පුළුවන් මේ phone එකේ තියෙන ලස්සනම look එකත් එක්කම. ඉතින් මේ device එක ඔයාලට ශ්‍රී ලංකාවේ mid range price එකට සාපේක්ෂව මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. මේ phone එකේ තියෙන අඩුපාඩු මොනවාද? price එකත් එක්ක performance වටිනා නැද්ද කියන එක ගැන ඔයාලට idea එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ Oppo f21 Pro 5G smartphone එකේ review එක. ඉතින් අපි බලමු phone එකේ තියෙන specifications කොහොමද කියන එක ගැන. ඒ වගේම තමයි ඉතින් ඔයාලට වීඩියෝ එක අවසාන ශ්‍රී ලංකන් average price දෙනවත් කරන්න මොන වගේ ගානකද මේ device එක ගන්න පුළුවන්කම තියෙන්නේ කියන එක ගැන. හරි ඉතින් welcome to Visha YouTube channel. ඉතින් අනිවාර්යයෙන්ම මෙන්න මේ YouTube channel අලුත් ගේනම් Visha YouTube channel එක subscribe කරන්න. ඉතින් මුලින්ම phone එකේ design එක සහ body material එක ගැන කතා කරොත් අපිට glass front එකක් සහිත විනිවිද look එකක් තියෙන device එකක් විදිහට recommend කරගන්න පුළුවන්. මේ phone එකේ තියෙන ලස්සනම color changing option එකක් සමගම සාමාන්‍ය මේ device එක ඔයාලට box වගේ design එකක් විදිහට recommend කරගන්න පුළුවන්. මේ phone එකේ තියෙන හැඩය සමගම ඒ වගේම තමයි phone එකට තියෙන back side එකට තියෙන protection එක විදිහට ඔයාලට short extension glass protection එකක් තමයි මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් කොහොමද phone එකේ තියෙන ලස්සනම look එක. ඒ වගේම තමයි අපිට camera setup එකේ මොනවද ඉතින් ඔයාලට විනිවිද look එකක් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපිට Oppo ලගේ Reno 7 Pro එකේ තියෙන මෙන්න මේ system එකක් ගන්න පුළුවන්කම තිබ්බා. ඉතින් ඔයාලට මෙන්න මේ phone එකේ තියෙන ප්‍රධානම cameras දෙක. එහෙම නැත්නම් bum දෙකක් සහිතව තියෙන camera setup එකේ ඔයාලට RGB lighting system එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපිට Reno 7 Pro එකේ මෙන්න මේ system එකම ගන්න පුළුවන්කම තිබ්බා. ඉතින් අපිට customize කරගන්න පුළුවන්කම. එහෙම නැත්නම් මෙන්න මේ RGB lighting notification system එක ගන්න පුළුවන්කම තියෙන වෙනම option එකක් ඉතින් ඔයාලට settings හරහා customize කරගන්න පුළුවන්කම ඉතින් හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට phone එක charge කරද්දී phone එකට call එද්දී notification වගේ එද්දී ඉතින් ඔයාලට customize කරගන්න පුළුවන් color changing විදිහට ඕන විදිහට customize කරගන්න පුළුවන්කම හැකියාව තියෙන මෙන්න මේ settings එක හරහා ඒ වගේම තමයි ඉතින් ඔයාලට normal විදිහට flash light එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් phone එකේ තියෙන ලස්සන look එකත් එක්ක ඔයාලට plastic frame එකක් සහ plastic back side එකක් තමයි ඉතින් මේ device එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් phone එකේ දකුණු පැත්ත frame එක ගැන කතා කරොත් ඔයාලට power button එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. phone එකේ වම් පැත්තේ side එක. ඉතින් වම් පැත්තේ side එක ගැන කතා කරොත් ඔයාලට sim brake සහ ඔයාලට volume up down button දෙක මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් sim brake ගැන කතා කරොත් ඔයාලට dual sim slot එකක් තමයි ඉතින් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන extra SD card එකක් සහිතව සහ phone එකේ උඩ side එකේ විදිහට noise cancellation microphone එක ගන්න පුළුවන්කම තියෙන උඩ side එකේ. phone එකේ යට side එක ගැන කතා කරොත් ඔයාලට 3.5 mm jack එක සහ main microphone එක සහිතව type C port එක සහ speaker එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ වගේම තමයි phone එකේ gram. ඉතින් gram අතින් ගත්තොත් සාමාන්‍ය මේ phone එක ඔයාලට බර වශයෙන් සාමාන්‍ය gram 173ක වගේ normal යුක්ත බරක් තමයි ඉතින් මේ device එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි ඉතින් IPX4 dust and water certification option එක මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. හරි ඉතින් ඔන්න ඔය දේවල් තමයි phone එකේ ප්‍රධාන වශයෙන් ඔයාලට design එක සහ body material එක ගැන ප්‍රධාන දේවල් ටික දැනුවත් කරන්න තියෙන්නේ. ඉතින් phone එකේ display එක. ඉතින් display ගැන කතා කරත් ඔයාලට punch hole cutout එකක් විදිහට side selfie cam එකක් තමයි මේ device එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි ඉතින් අඟල් 6.43ක AMOLED color display එකක් තමයි ඉතින් ඔයාලට මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. price එකේ තියෙන තරම දුරට හොඳ display එකක් ඉතින් මේ device එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට 60 Hz refresh rate එකක් තමයි මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. mid range price එකට සාපේක්ෂව තමයි ඉතින් ඔයාලට මේ ගන්න පුළුවන්කම තියෙන්නේ. 60 Hz refresh rate එකක් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. මේ device එකේ තියෙන refresh rate එකේ විදිහට ඔයාලට 60 Hz refresh rate එක තමයි මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. සමහර device වල සාමාන්‍ය mid range price එකට සාපේක්ෂව ඉතින් ඔයාලට 120 Hz refresh rate ඉතින් ගොඩක් දුරට වෙනස් device වල ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට මේ device එකේ 60 Hz refresh rate එකක් ගන්න පුළුවන්කම තියෙනවා. phone එකේ brightness විදිහට ඔයාලට 430ක nits brightness ආගයක් තමයි ගන්න පුළුවන්කම තියෙන්නේ. max out විදිහට ඔයාලට HBM 600ක nits brightness ආගයක් ඉතින් ඔයාලට max outම ගන්න පුළුවන්කම තියෙන auto brightness විදිහට. ඒ වගේම තමයි phone එකේ display එකේ තියෙන touch sample rate එක විදිහට ඔයාලට 120 Hz touch sample rate එකක් ඉතින් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. max out විදිහට ඔයාලට 180 Hz touch sample rate එකක් ඉතින් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. price එකට සාපේක්ෂව ගොඩක් දුරට ගැටලුවක් එන්නේ නැහැ. ඉතින් ඔයාලට සාමාන්‍ය 180 වගේ අගයක් තමයි මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි phone එකේ ඔයාලට screen resolution ගැන කතා කරොත් 85.3ක screen resolution එකක් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. phone එකේ තියෙන display එකේ resolution විදිහට 1080x2400 pixel වගේ තමයි මේ device එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි ratio එක විදිහට ඔයාලට 20.9ක ratio එකක් සහ 409ක ppi density එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් display එකට තියෙන protection එක විදිහට ඔයාලට short extension glass protection එකක් තමයි මේ device එකේ තියෙන display එකෙන් ඔයාලට protection එක විදිහට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් display එක ගැන කතා කරලා ඔයාලට ලොකුවට වරදක් කියන්න නැහැ. ඉතින් ඔයාලට තරමක් දුරට හොඳ display එකක් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන AMOLED color display එකක් විදිහට සහ ඒ වගේම තමයි ඉතින් ඔයාලට මේ phone එකට සාපේක්ෂව colors කීපයක් ගන්න පුළුවන්කම තියෙනවා. colors දෙකෙන් යුක්ත මේ
device එක ඔයාලට ගන්න පුළුවන්. හරි ඉතින් phone එකේ hardware. ඉතින් මේ device එකේ hardware ගැන කතා කරලා ඔයාලට Android 12 version එකේ මේ device එක මිලදී ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් ඔයා වීඩියෝ බලන වෙලාවන ඒක වෙනසක් වෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම තමයි color OS 12 version එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් වැදගත්ම දෙයක් තමයි chipset එක. ඉතින් ඔයාලට මේ phone එකේ chipset එක විතර ගන්න පුළුවන්කම තියෙන Snapdragon 695ක 5G 6 nanometer chipset එකක් සහිතව CPU එක විදිහට octa-core 2x 2.2 GHz carrier version එකෙන් තමයි ගන්න පුළුවන්කම තියෙන. ඒ වගේම තමයි GPU එක විතර Adreno 619 version එකෙන් තමයි මේ phone එකේ GPU එක ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඇත්තටම කියනවා නම් price එකේ තියෙන අනිත් device එක ඔයාලට සාමාන්‍යයෙන් මීට වඩා පරණ phone එකක් විදිහට Poco S3 device එකෙත් අපිට හොඳ chipset එකක් ගන්න පුළුවන්කම තියෙනවා. මෙන්න මේ price එකත් එක්ක සාපේක්ෂව මීටත් වඩා අඩු මීටත් වඩා පරණම device එකක් විදිහට අපිට Poco S3 එකේ මීට වඩා හොඳ chipset එකක් ගන්න පුළුවන්කම හැකියාව තියෙන. ඒ වගේම තමයි Redmi Note 10 එකේ සහ ඉතින් මේ brand එකේ එහෙම නැත්නම් Oppo ලගේම Oppo Reno 8 එකේ තියෙන මීට වඩා හොඳ chipset එකක් ඔයාලට ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ phone එකේ තියෙන price එකත් එක්ක සාපේක්ෂව තමයි ඉතින් ඔයාලට මේ phone ටික recommend කරේ. ඉතින් ඊට වඩා අඩු chipset එකක් තමයි ඉතින් ඔයාලට මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන. ඉතින් ඒවා ඒක කල්පනා කරලා බලන්න වටිනා නැද්ද කියන එක ගැන පොඩි වෙනසක් තියෙනවා. ඉතින් chipset එක ඉතින් ඔයාලට පොඩි අඩුපාඩු ගතියක් තියෙනවා. ඉතින් මෙන්න මේ device එකේ. ඒ වගේම තමයි phone එකේ තියෙන memory එක. ඉතින් ඔයාලට අමතර SD card එකක් පාවිච්චි කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඒක තමයි ඉතින් 128GB සහ ඔයාලට 8GB RAM එකෙන් තමයි ඉතින් මේ device එක ගන්න පුළුවන්කම තියෙන. RAM වශයෙන් ඔයාලට එකම storage එක සහ එකම RAM එකක් තමයි ඉතින් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන. 8GB RAM සහ ඉතින් ඔයාලට storage විදිහට GB 128ක storage එකක් ඉතින් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන එකම capacity එකකින්. ඉතින් Oppo f21 Pro 5G ඉතින් මෙන්න මේ phone එකේ තියෙන camera setup එක. ඉතින් ඔයා අනිවාර්යයෙන් මෙන්න මේ YouTube channel අලුත් කියන Visha YouTube channel එක subscribe කරන්න. ඉතින් අනිවාර්යයෙන් අපිට phone එකක් ගත්තී අනිවාර්යයෙන් phone එකේ තියෙන camera setup එක ගැන අනිවාර්යයෙන් අපි උනන්දුවක් දක්වනවා. ඉතින් මේ phone එකේ වාට price එකත් එක්ක ගොඩක්ම දුරට අඩු camera setup එකක් තමයි ඉතින් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒකත් තමයි ඉතින් මේ phone එකේ වාට 4K දක්වා වීඩියෝ කරන්න පුළුවන්කම හැකියාවක්. ඒ වගේම තමයි ultra wide lens එකක් මේ device එකෙන් ගන්න පුළුවන්කම හැකියාවක් නැහැ. phone එකේ ප්‍රධානම cameras ටික ගැන කතා කරොත් වාට megapixel 64ක f1.7 wide lens එකක් සහ megapixel 2ක f2.4 macro lens එකක් සහ megapixel 2ක f2.4 depth sensor එකක් තමයි ඉතින් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. 4K දක්වා වීඩියෝ කරන්න බෑ. ultra wide lens එකක් මේ device එකෙන් ගන්න පුළුවන්කම හැකියාවක් නැහැ. තව features කීපයක් සහිතව ඔයාලට ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට video recording ගැන කතා කරොත් ඔයාලට 180p 30fps දක්වා පමණයි ඉතින් ඔයාලට video quality එක මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. තව features කීපයක් සහිතව. හරි ඉතින් ඒ වගේම තමයි phone එකේ selfie cam එක. ඉතින් selfie cam එක ගැන කතා කරොත් ඔයාලට megapixel 16ක f2.4 wide lens එකක් තමයි මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි video recording ගැන කතා කරොත් ඔයාලට 180p 30fps දක්වා selfie cam එකේ video recording ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් සාමාන්‍ය price range එකේ තියෙන අනිත් device වල ඉතින් ඔයාලට හොඳ camera setup ටිකක් ගන්න පුළුවන්කම තියෙනවා. මොකද මේකේ 4K සහ ultra wide lens බලා ගන්න පුළුවන්කම හැකියාවක් නැහැ. හරි ඉතින් ඒ වගේම තමයි phone එකේ sensor විදිහට ඔයාලට face ID පහතුම ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට under display optical sensor එකක් තමයි මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන. ඉතින් ඔයාලට fast බලා ගන්න පුළුවන්. ඉතින් in display fingerprint sensor එකක් තමයි මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන. ඉතින් අමතර sensor විදිහට ඔයාලට accelerometer එක, proximity එක සහ gyro sensor එකට අමතරව compare sensor එක ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි phone එකේ ඔයාලට ප්‍රධානම details ටික දැනුවත් කරන්න තියෙන. ඉතින් ඔයාලට යම්කිසි අඩුපාඩුවක් දැනෙන්න ඇති අනිවාර්යයෙන් මේ phone එකේ අඩුපාඩු මොනවද තියෙන්නේ කියන එක ගැන. ඉතින් මේ device එකේ තියෙන battery capacity එක. ඉතින් battery capacity ගැන කතා කරොත් ඔයාලට milliampere 4500ක battery capacity එකක් තමයි මේ device එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන්නේ. මයි ඔයාලට 33 watt fast charging ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් හොඳ ආගයක් විදිහට recommend කරගන්න පුළුවන්කම තියෙනවා. සාමාන්‍ය ඔයාලට විනාඩි 63ක් වගේ ඇතුළත 100%ක් මේ device එක full charge කරගන්න පුළුවන්කම හැකියාව තියෙන average මට්ටමට මේ device එකෙන් ඔයාලට reverse charging option එක ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔන්න ඔය දේවල් තමයි phone එකේ ප්‍රධානම details ටික දැනුවත් කරන්න තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන් මෙන්න මේ YouTube channel එක අලුත් කෙනා Visha YouTube channel එක subscribe කරන්න. ඉතින් මේ phone එකේ තියෙන price එක. ඉතින් price එක ගැන කතා කරොත් ඔයාලට ශ්‍රී ලංකාවේ midweight price එකට සාපේක්ෂව තමයි මේ device එක ඔයාලට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඔයාලට රුපියල් 65000ත් 75000ත් වගේ අතර price එකකට තමයි මේ device එක ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔයා ගන්න color එක අනුව ඉතින් මෙතන price එක පොඩි වෙනසක් වෙනවා. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම idea එකක් ගන්න like එකක් දාලා comment එකක් දාන්න. ඉතින් ඔයාලට midweight price එකට තමයි ඉතින් මේ device එක ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි ශ්‍රී ලංකාවේ ප්‍රශ්න එන්න කලින් තිබ්බ price එක තමයි ඉතින් ඔයාලට මෙතන ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් හරි ඉතින් අනිවාර්යෙන් ඔයා මේ channel එකට අලුත් කෙනා Visha YouTube channel එක subscribe කරන්න. වීඩියෝ එක හොඳයි like එකක් දාලා comment එකක් දාන්න. ඉතින් තවත්ම සුපුරම phone review එකකින් ඉතින් කොට බුසන්න ඉතින් පරිස්සමෙන්ම ඉන්න